හයි බොන්නමයි කිසි දෙවනි දවසට අපි ප්‍රශ්න ටික සාකච්ඡා කරගෙන යමු. පළවෙනි ප්‍රශ්නේ තියෙනවා වීජී භාග ගුණ කිරීමක්. වීජී භාග වල මොන ගණිත කර්මයේ තිබ්බත් අපි මුලින්ම කරන්න ඕනේ සාධක තියෙන තැන් වල සාධක කඩා ගන්න ඕනේ. එතකොට පළවෙනි භාග සංඛ්‍යාවේ ලවේ 3 කියලා සාධකයක් තියෙනවා. සාධකේ මම ඉවත් කරගත්තා. 2x ගුණ කිරීම एक अट मिथन तीन एक्स अडु किरीम देख कील प्रकाश मट पुलवा मे एक्स अडु किरीम देख कीन प्रकाश अट एक्स अडु किरीम देख कीन प्रकाश सुलुकरान दुर लवे तुंग रख तुनाई हर देखा एक्स देखा एक्स वर्गे अडु किरीम दहाट समान बिंदु कीन समीकरण विस्तान कील कीन देखा एक्स वर्गे समान वेनो ऋण दहाट मे पेराम धन दहाटको मे गान साधक खड़ी विस्तना पुलवा दिपेत दिखें बेदन इतकोट एक्स के वर्गे लभन मट नवयाक विधि हेट इमें एक्स होयागा मट वर्गमूल नवय गेनो वर्गमूल नवे उत्तरे तुनाई हेब मे उत्तरे वर्गमूलेट धन हो ऋण के अवस्था दिखम सलकन हिंद धनहू ऋण तुन विधि तम उत्तरे अन्वेन्नी साधक पावच कर पुलवा मेगा धनहू ऋण तुनक उत्तर दिखम भाग पतुले अरे सेंटीमीटर पहाकन रुचु घन केतु परीमा वर्ग घन सेंटीमीटर वेन्नो घन सेंटीमीटर पंसी पनाह नम केतु रुजुस स्वयान अब दीलतेनो परीमा होने हो सूत्रे केतु तुने एकाए फैकिया हतंगसी देखा आर सेंटीमीटर पहाक एनम आर वर्गे हिंद पहे देखा उस अभी एच मेन मेकतम गणकीन विधि पंसीय पनहट समान अरे सुलकर पुलवा विन गणित कर्मण हिंद पहट पहेव इकाय मेतन एकस्य दहायक विधि लभन बिसी देखे पहाक एकसिय दहाय हिंद मम्मी एकसिय दहाय सुलुकल अरे सुलुकिरीम निवेरदीव वाड़ पहासु आकार करगान पुलो एच बेदीम जटिंती नौ विसी एक समानाय मे पैत्ते कावरुतित्रो इन्ने एकाय ना हरस गुण कर हम एच समानाय सेंटीमीटर विसी एकाय देखाय एक साडु किरीम एक कुडा हो समानाय पहाकियन असमानतावे विसिदला एक पूर्ण संख्यात्मक विष्णु कुल के लियान के लिएन मेक विसदगा ऋणेक ममगेनो दखुनु अतपेट इतो धन एकनो पहा एक नाम हाय देखा एक्स कुडाई हो समान हायट तेनाली पुल दिपेत्तम देखे बेदन एक्स कुडा हो समान तुन के लिए पिलितुर लभनो ऐना විසඳලා මේකේ කුල විසඳුම් කුලකේ ලියන්න කියනවා කුලකයක් ලියනකොට අනිවාර්යයෙන් මතක තියාගන්න ඕනේ සංගල වර්හණ පාවිච්චි කරන්න ඕනේ මේක 3ට සමානයි 3ට වඩා කුඩා ඒවා වෙන්නේ 2 1 සහ මේක බිඳුවෙන් නවත්තන්න වෙනවා පූර්ණ සංඛ්‍යාත්මක විසඳුම් විතරයි වගේ ඉන්නේ AC සමානයි CD සමානයි BC AC කියන පාදයයි एसी कियन मेन मे पादे सह सी डी कियन पादे बीसी कियन पादे समान इन्हें मिथना समान भाव पेन पुलवा अब अहण्य में गाने एक्स के आगे इतकोट मिथन एबीसी कियन त्रिकोण समद्वीपाद निशा मिथना एक्स मेन भाव पहली एवागे मेन मे कोणे गाने दीलती ने दत्त तेक मिथनांशक हेत्ते तो क्रम की पैक पावच करो ना मिथन टूलो आप बाहर कोण प्रमेय अंश के कसी हतली हकल दैन त्रिकोण के अभ्यंतर कोण पावच करला दिखाई एक समान अंश का हतली हक दिएट आप लबागण पुलवा नंदी पे तम देखें भी दो एक्स के अगे अंश का विसो अरे यमनता ओ एक हतलिएट यहाँ पैत्य दीन कोणेट अब गुड़ मैंने मे कोणे अंशक हतलिय केला एक बाहर कोण प्रमेय दिखाई एक समान हतलिय केला लभनो हेमना एक्स के आगे विस्तार
ඊට පස්සේ සුළු කරන්න කියලා තියෙනවා vg භාග ගණනක් vg භාග එකතු කරන්න තියෙන්නේ සාධක හිමනේ පළවෙනි ගානේ කිව්වා වගේ එහෙනම් හරයන් සමාන කරගන්න ඕනේ 3ටයි 6ටයි පොදු හරය 6 හින්දා වෙනස් කරගෙන යනවා දැන් එකතු කරන්න පුළුවන් 6යි x 2යි 1යි එකතු නම් 3යි මෙතන තියෙන භාග ගණන සරල වෙනවා 3 3 ඒවා 1යි 6ට 3 ඒවා 2යි එහෙනම් एक आठ देखा एक समय निवारण दूत तेरे इड पास से रुपए देख के ना बी ई समांतराई सी डी वेनो मैंने मैं पाद देखा तमाई समांतर किया नहीं अपने कहाँ ना मैं बी ई डी के लम मम्मी लाखों कल्ला तीन त्रिकोणी वर्गपाले एक समान त्रिकोण एक ले आ गए तो र समांतर रेखा आश्रित तालरूप वाले वर्गपाले आ गए नो त्रिकोणයක් තමයි අපිට හොයාගන්න මේක තියෙන මෙන්න මේ ත්‍රිකෝණය තමයි ඔය සමාන්තර රේඛා යුගල අතර BE ආධාරකය වෙන ත්‍රිකෝණය. එහෙනම් නිවැරදි උත්තරේ වෙනවා තව ත්‍රිකෝණ ගොඩක් මේකේ තියෙනවා. එකම ආධාරකය හා එකම සමාන්තර රේඛා යුගල අතර කියලායි අපි ඉගෙනගෙන තියෙන්නේ. ඒතර එකම සමාන්තර රේඛා යුගල අතර නම් අපි බලන්න ඕනේ BE සහ DC අතර තමයි මේක බලන්න වෙන්නේ. එහෙනම් මේකේ निवेदी उत्तरे वेन्ने बी सी ई के ना त्रिकोणे इड पसे गणित परीक्षणे के दी यहल साधन मट्टम पेन्नो सिसुन हाथरस दिने को लबागत लखुनु ऐतुलत असंपूर्ण संख्यात व्याप्तिया कहा यही पांति प्रांतरोल मध्यागी दिए थे संख्यात बहुवर्षे कोटसक मध्यागी ऐसुरी नें दुप संख्यात बहुवर्षे कोटसक तमाई रूपे तीन हाथली है पनाहमगीन अनेक पंथ प्रांतर दे ए विधि हम वे नौकिला पिट किए नो ये तो उड़े अपने कहाँ ना मैं वागुए हिस्टेम पुरवान किएला तो र पनाहा हटा अतर मध्या गे पनस्पहाई पनस्पहटा दाल आगे पनस्पहटा दाल आगे मितना दिए नो पनस्पहटा दाल आगे हायक किएला का पहसुएं करना पुरवान तो र ईलंग हिस्टेन टेन उत्तरे मेडिका उ හැත්තෑ වසූ අතර හැත්ත පහට අදාළ මධ්‍ය අගේ හැත්ත පහගෙන මධ්‍ය අගේට අදාළ අගේ මෙතන තියෙනවා පැහැදිලිවම ඒකේ අගේ 12යි 10යි අතරට ඇවිල්ලා තියෙන්නේ එහෙනම් මධ්‍ය අගේ 11යි මේ හිස්සන පුරවන්න එකතු ඇසුරෙන් ලබා ගන්න පුළුවන් අපිට ඊපස්සේ සංඛ්‍යාත බහුවර්ෂයේ සම්පූර්ණ කරන්නලු ඒතර 45 කියන මධ්‍ය අගේට අදාළව 8ක් තියෙනවා සංඛ්‍යාතේ මෙතනින් පටන් ගන්න වෙන්නේ හරි තනින් මෙතනට සම්බන්ධ වෙනවා ඊතුරු ටික සම්පූර්ණ වෙලා තියෙනවා මම නැවතත් එක උඩින් අඳින්න මෙහෙම තියෙනවා ඊට පස්සේ 85 කියන පන්ති ප්‍රාන්තරයේට මධ්‍ය අගයට අදාළව සංඛ්‍යාතේ 3යි 3ට යාවෙන්න ඕනේ අනිවාර්යෙන් බලන්න ඕනේ මේකේ අන්ත ලක්ෂ දෙක ලකුණු වෙන්න ඕනේ අන්ත ලක්ෂ දෙක ලකුණු කරන්නේ අපි දැන් මධ්‍ය අගයන් දීලා තියෙන හින්දා ඊළඟ පන්ති ඊළඟ මධ්‍ය අගයට තමයි අපිට මේ දෙක ලකුණු කරන්න සිද්ධ වෙන්නේ. හරි. පන්ති ප්‍රාන්තරය සරෙන් අඳිනවා නම් තමයි පන්ති ප්‍රාන්තරයේ මධ්‍ය අගයට අපි ඔක ලකුණු කරන්නේ. අන්ත ලක්ෂ දෙක මේකේ තියෙන්නේ. මධ්‍ය අගයෙන් ගාන වගුව මේ බහුවර්ෂයට අදාළ අක්ෂ නම් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඉහත පරීක්ෂණයේ එමසිසුන් 40 දෙනා ලබාගත් ලකුණු ඇසුරෙන් ඔවුන් ශ්‍රේණිගත කිරීම සඳහා AA ලකුණු නවත කාණ්ඩ හතරකට බෙදා එම තුරුතුරු වට ප්‍රස්ථාරයකින් දක්වලා තියෙනවා මේ වට ප්‍රස්ථාරයේ අපෙන් අහනවා 40 50 කාණ්ඩේ නිරූපණය කරන කේන්ද්‍රයේ කෝණය කොච්චරද කියලා. එතකොට මෙන්න මෙතනට අදාළ කේන්ද්‍රික කෝණය තමයි ඔයගෙන් ඉල්ලන්නේ. මේ 40 50ට අදාළව ශිෂ්‍යෝ ඉන්නවා 8 දෙනෙක්. හරි. එහෙනම් මේ 8 දෙනා දැක්වෙන කෝණය කොච්චරද කියලා තමයි ඉල්ලන්නේ ඔයගෙන්. අපි දන්නවා මේ ගානේ ඔක්කොම ළමයි හිටිය 40. ये लमाई हाथली हम पेन नलती है ने आंशक तुंसी हैट कीन्ना मेल लमाई अट्टा देना कोच्चर कोण कीम पेन ना इधी केला अपने समानुपात क्रमे पाव चिकला पहासुएंग अन्य करेगा ना पुलवा ये तो उड़ हाथली है ये एक समान वेनो तुंसी हैट गुना किरी म अट्टे देपत्तम अपी हाथली हिम बिदान नोने बिंदुर बिंदु सुलुवेला 36ට 4 9යි x ගේ අගය අපිට ලැබෙනවා අංශක 72ක් විදිහට
එමනම් 40 50 කියන කොටස මේ කොටසට අදාළ අගය අංශක 72ක්. ඊට පස්සේ 65 75 කාණ්ඩයට අයත් ශිෂ්‍ය සංඛ්‍යාව 65 75 කාණ්ඩයට අයත් ශිෂ්‍ය සංඛ්‍යාව හොයාගන්න මෙන්න මෙතන කෝණේ අපිට හොයාගන්න වෙනවා. එතකොට මේ මුළු කෝණේ අංශක 360ක් 360න් දැනට මෙතන ඍජු කෝණ දෙකක් තියෙනවා. ඒ කියන්නේ 180ක් තියෙනවා. එහෙනම් ඉතුරු කෝණ දෙකත් 180 වෙන්න ඕනේ. ඒ අනුව නිවැරදිව ගණනය කරගත්තාම මෙන්න මෙතනට අදාළ කෝණේ අංශක 108ක් විදිහට තමයි අපිට ගණනය කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි දන්නවා මේ ගානේ අංශක 360 කින්ම පෙන්වුවේ ශිෂ්‍යෝ 40 දෙනෙක්. එමනම් අංශක 108 කින් ශිෂ්‍යෝ කී දෙනෙක් පෙන්නයිද කියලා ඉස්සෙල්ලා ගාන වගේම අපිට හරස් ගුණ කරලා සමානුපාත ක්‍රමය පාවිච්චි කරලා මේ ගාන හදන්න පුළුවන්. 360යි x සමාන වෙනවා 108 ගුණ කිරීම 40ට. දැන් දෙපැත්තම අපි 360න් බෙදමු. x තනි කරගන්න අවශ්‍ය හින්දා මේ පැත්ත 360ට 360 සුළු වෙලා x ගේ උත්තරය ලැබෙනවා. එහා පැත්ත සුළු කරාම බිඳුවට බිඳුව සුළු වෙනවා. 4ට 4 ඒවා 1යි 36ට 4 ඒවා 9යි 108 9න් බෙදුවම ශිෂ්‍යෝ ප්‍රමාණය 12ක් විදිහට තමයි ගන්නේ කරගන්න පුළුවන් වෙන්නේ. හොඳයි අන්තිම ප්‍රශ්නේ. රූපේ PQ හා SR ජයන් දික්කල විට T හිදී හමුවේ QT සමානයි TR. QT සහ TR සමාන වෙනවා. මේ පාදයට මෙන්න මේ පාදය සමාන වෙනවා කියලා අපිට ගන්න කියනවා. ඊට අමතරව PRS කෝණය අංශක X PRS මෙතන අංශක X කියලා දීලා තියෙනවා. එක හරි. හේතු දක්වමින් PQS කියන කෝණය අගේ හනවා. PQS කෝණය තියෙන මෙන්න මෙතන දොර අපිට දීලා තියෙන x කෝණය සහ මේ PQX කියන කෝණය PQX කියන කෝණය හැදිලා තියෙන්නේ PS කියන චාප කොටසෙන්. එහෙමනම් අපි දන්නවා වෘත්තයක එකම ඛණ්ඩයේ කෝණ සමාන වෙන හින්දා PQS කියන කෝණයේ අගයත් අංශක xම විය යුතුයි. හේතු දක්වන්න කියලා කියනවා අපිට එකම ඛණ්ඩයේ කෝණ වෘත්තයක එකම ඛණ්ඩයේ කෝණ වලින් තමයි PQX ගේ අගය අංශක xම වෙන්නේ. ඊට පස්සේ දෙවැනි කොටස PRT ත්‍රිකෝණය සහ SQT ත්‍රිකෝණ අංග සමබව පෙන්වන්න කියලා අපිට කියනවා. PRT ත්‍රිකෝණය හා SQT T කියන ත්‍රිකෝණ යුගලයේ අංග සමබව අපිට පෙන්වන්න කියනවා. PRT කියන රතු පාටින් නිරූපණය වෙන ත්‍රිකෝණය, SQT කියන්නේ නිල් පාටින් කොළ පාටින් නිරූපණය වෙන ත්‍රිකෝණය. ඔය ත්‍රිකෝණ දෙකේ රතු පාට ත්‍රිකෝණයේ තියෙන RT පාදයට අනිත් පැත්තෙන් QT පාදයේ සමාන වෙනවා. ඒක තමයි දත්තේ ගාණේ අපිට කිව්වා. ඊට අමතරව මෙන්න මෙතන තියෙන කෝණය T කියන ශීර්ෂයේ තියෙන කෝණය දෙන්නටම පොදු නිසා P T R කියන කෝණය සමාන වෙනවා S T Q කියන කෝණයට. පොදුයි. තව එක අංගයක් අපිට අවශ්‍යයි. අපි ඉස්සෙල්ලා මෙතන R වල කෝණයයි Q වල කෝණය එකම ඛණ්ඩයේ කෝණ වලින් සමාන කරගත්තා වගේම අපිට පුළුවන් නේද මෙන්න මෙතන Y වල කෝණයයි මෙන්න මෙතන කෝණයයි සමාන කරගන්න. එහෙනම් මෙතනත් Y වම වෙනවා එකම ඛණ්ඩයේ කෝණ වලින්. එහෙනම් අපිට ලියන්න පුළුවන් RPT කෝණය RPT කියන කෝණය සමාන වෙනවා අනිත් පැත්තෙන් QST කෝණය QST කියන කෝණයට එකට හේතු වෙන්නේ එකම ඛණ්ඩයේ කෝණ. තව ක්‍රම තියෙනවා මේක හොයන්න පුළුවන්. මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න පුළුවන් තව අවස්ථා තියෙනවා. එකම ඛණ්ඩයේ කෝණ. එහෙනම් අපි සලකපු ත්‍රිකෝණ දෙකේ කෝණ දෙකක් සහ පාදයක් සමාන වෙලා තියෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් PRT කියන ත්‍රිකෝණය PRT
त्रिकोणे अंग सम वेनवा एस क्यू टी कियन त्रिकोणेट अवस्थाव तमाई कोकोपावस्था अवसान कोटस पी आर समानाई आर टी नाम पी आर कियला कियन्ने මේ පාදයේ සමාන වෙනවා නම් RT ට එහෙමනම් අපිට පුළුවන් මේක ලකුණු කරගන්න මේ කොට සමාන දැන් ඉස්සෙල්ලා අපිට ගන්න Q වා අපි දැන් අංග සම ත්‍රිකෝණ වල අනුරූප අංග පාවිච්චි කළොත් අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන PR පාදයටම සමානයි කියලා පෙන්න ගන්න පුළුවන් අපිට මෙන්න මේ SQ කියන පාදය හරි ත්‍රිකෝණ දෙක අංග සම වුණා අපි අපි ත්‍රිකෝණ දෙක අංග සම කරලා තියෙන්නේ එතකොට PR කියන පාදයට මෙන්න මේ පාදයට RT පාදයේ සමානයි නම් හරි මේකට සමාන පාදයක් මෙතන තියෙනවා එහෙනම් මෙන්න මේ PR පාදයට සමාන පාදයක් තියෙන්න ඕනේ SQ වල PR පාදයට සමාන වෙනවා SQ හේතුව තමයි අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග. එහෙමනම් අපෙන් අහන්නේ PQS ගේ අගය Y ඇසුරෙන් හොයන්න කියලා. ඒතොර අපි දන්නවා අපි ඉස්සෙල්ලත් හොයාගත්ත මෙතන Y කියලා. එදෙනම් Y වෙනවා. දැන් මේ පාදයයි මේ කොළපාටින් තියෙන පාදයයි මෙතන කොළපාටින් තියෙන පාදයයි සමාන නිසා සමදීපාද ත්‍රිකෝණ පාවිච්චි කරලා මෙන්න මෙතන කෝණයත් y කියලා අපිට ගන්න පුළුවන්. එහෙමනම් බාහිර කෝණ ප්‍රමේයෙන් x ගේ උත්තරේ 2y වෙනවා. PQX ගේ අගය y එකතු කිරීම y. බාහිර කෝණ ප්‍රමේයෙන් අපෙන් ඉල්ලන්නේ PQS ගේ අගය Y ඇසුරෙන් ලියන්න කියලා. Y ඒව දෙකක් එකතු වුනහම PQS ගේ අගය 2යි Y විදිහට අපිට ලැබෙනවා. හොඳයි. හෙට අපේ 23 වෙනි දවසේ අලුත් ගණන් එක අපි හෙට දවසේදී හම්බ වෙමු.